පරිසරය හා ඒ ආශ්‍රිත ශාක හා සත්ව ජීවිතය පාලනය කරන ප්‍රධාන සංඝටකය ලෙස ජලය ක්‍රියා කරන සොබාදහමේ අපූර්ව සුන්දරත්වය සහ ජෛව විවිධත්වය අත්විඳීමට මං පෙත් විවර වුණු සුඳුරුම නිමැවුමක් ලෙස තෙත්බිම් හැඳින්විය හැක. විවිධ පක්ෂීන්, ජලජ ජීවීන්, ශිරපායන්, කෘමීන්, උරගයින් මෙන්ම ආවේණික වූ ශාක වැස්මකින් ගහනව පවතින කොළඹ පුර මධ්‍යයේ පිහිටි හරිතාභරණයක් වූ බැද්දගාන තෙත්බිමෙයි මේ චාරිකාව. ගංවතුරෙන් පලදායේ ආරක්ෂාවක් සැපයීමින්ද අධික වායු උෂ්ණත්වය නියාමනයෙන් කොළඹ නගරය සිසිලනය කරමින්ද වැජඹෙන මේ පාරාදීසය නොමිනිසුන්ගේ විවිධ ක්‍රියාකාරකම් මත මෙලෙස දූෂණය නොවනවා නොව. මේ බිම් අපේම අම්මා වැනිය. අපි ඇයට පෞද්ගලිකවම ආදරය කළ යුත්තේ එනිසාමයි. සුරකිමු පනමින් සොබාදමේ ජීවනාලය.